මං කැමති කිව්වත් ඔයා කැමති වෙන්නේ නෑ එහෙම කිව්ව කියලා මාව නවත්තන්න බෑ එදා ඔයා කිව්ව කතා දැන් මතකත් නෑ සුදු ඔයා දාලා යන්න වැඩි දවසක් නෑ පිස්සු වගේ හිටපු කාලේ මට මතකයි යද්ද ඊයේ එදා ඔයා සැනසුව හැඩි මට මතකයි යද්ද වාගේ මගේ නමට ඔයාගේ නම එකතු කරලා නමුත් හැදුවේ ඔයා මගේ මන් ඔයාගේ කියලා කිව්ව මත්තහනේ විශ්වාසය ඇති කරන්න මං කෙරුවේ ඕන දෙයක් අනිතුන්ගේ කහ අහල ඔයා කරේ මාර වැඩක් මටම වරදත් මටව ඔයා ගියේ සිත් අවුලත් මම හිතාගත්ත ඉතින් මොනව කරන්නද පවනම් මගේ ආදරේ ඔයාට විහිළුවක්ද මන් දන්නේ හිනා වෙවි මට මතකයි ගියා එදා මහ පාරේ මාත් එක්ක ඉද්දි ඔයා මට කිව්වා ඕන දෙයක් හැම දෙයකම අවසානය මතක කරා ඔයා අද අනිත් එවුන් ඉන්න විදිහ මට වඩා GBs Emarat fitiye Lassanira Kiyage hita mahakalu gala Hande divite Emarat fitiye එක ලස්සන මලක් හැබැයි එයාගේ හිත mahakalu gala මගේ ජීවිතේ එයා හිටියේ නිසා ජීවිතේ සුන්දර කාලය උනේ එදාත් එයා මගේ ළඟ දිගටම ඉන්න නිසා මම පිළිපැද සුරමේරය මජපම බොරු නෙමෙ මේව ඇත්ත කතා මම වැරදි වලින් මිදුනේ ඔය නිසා රහස් තිබෙ නෑ අපි දෙන්න අතර බොරු කිව්වේ නෑ මම ඔයාට සොදුර ඔයා බොරු කරා කිව්වම මෙමට කොහොමද අරගන්නද මේ මනස හැම රැකම මතකුනේ ඔයාව කදුළු බින්දු වැටුනේ ඔයාව දැක්කම හැම ප්‍රාර්ථනාවක් ගානේ කිව්වේ ඔය රුව මගේ උතරක් වෙන්න සිතාගෙන මුහුදේ ඉන්න එක මාළුවද හැබැයි හිත ගියේ එක මාළුවට ඒ මාළුව යන්න ගියටම මාළුව හෙව්වේ නැද්ද ඔබ හැමදාම ඔයා හරිටි තැන තිබ්බේ සතුට ඔයා බෑ කිව්ව ගමන් ඇවෙදුක් කන්ද මම හැම ප්‍රශ්නෙට විසඳුම් හෙව්ව ප්‍රශ්නෙට විසඳුම් නෑ කියවපු පොතක ඔය රුව දැක්කේ මං හම්බෙකින් ආදරය ඇති උනේ හිත යටින් කැමති කිව්ව දවසේ අඩියක් උඩින් හිටියේ මචං මම සතුටු සිතින් හිත හැදෙන්න මං ගොඩක් දේ ලිව්වා සොරි කියන්නේ මං ගොඩක් වෙලා ගත්තා ඔය හිත හදන්න මං ගොඩක් දේ කෙරුවා අවසානෙට මට තනිකම දැනුණා ඒ මරණද ගියා එක ලස්සන මලක් හැබැයි එයාගේ හිත මහ කළු ගලා මගේ ජීවිතේ හිටියේ නිසා ජීවිතේ සුන්දර කාලය උනේ එදා ඒ මරණ හිටියේ එක ලස්සන මලක් හැබැයි එයාගේ හිත මහ කළු ගලා මගේ ජීවිතේ හිටියේ නිසා ජීවිතේ සුන්දර කාලය උනේ එදා වෙනද දන්න නම පදාරන වෙන්න අත්තම
සරණේ සරණයි ගම වටේට කියපු උන්ට මගේ වචනෙන් දම් සරණයි එහෙම උන් අද කිව්වටම අපි දැන් රස්තිය දූ කාරයද අපි යෝ කියන දේ අහනවද අපි ආශ්‍රය කරන්න අවසර ඕනවද වරගොඩ ආවලකට හැදෙන දුන්න එක අවස්ථාවක් අපට අපි වරම ගත්තා ළඟට ඔන්න ඔහෙ හැදෙනව හැමදාටම ඉස්සර පොඩි කාලේ මගේ තාල දැම්ම ඒ කාලේ මගේ නෙමෙයිනේ වාරේ මේ වාරේ ගැන කුවද වාගේ ඒ කාලේ මැද සාලේ හැදි කර මතකයි අද වාගේ ඒ වාරේ කරෑම තෑනේ බෙරවල පල්ලෙන් අපි ලොබු වෙන්නේ පන්සිල් පහ පිළිපැද්දා ධර්මය ළඟට කරගත්තා පොකම් ටික අයින් කර හොඳ වෙන ටික විතරක් තියාගත්තා මං ගාව නෑ ඔය බොරු සෝපන ලොකු කම් අදාළ නෑ මේ මට චිත්ත ඇදීමේ උල්ට්‍රා ප්‍රෝ මැක්ස් අපේ ගෙදර පරලා ඇන්ටි මේ දුවටම ඉස්සර පොඩි කාලේ මගේ තාල ගම්ම ඒ කාලේ මගේ මෙමෙයිනේ වාරේ මේ වාරේ ගෙනිතුවද වාගේ ඒ කාලේ මැද සාලේ හැදි කර මතකයි අද වාගේ මේ වාරේ මනේ මගේ බර පන්නන් අපි ලොකුයිනේ These motherfucking T-Stud. සමහරුන් කියේ එකෙක් බිමට වැටෙනකන් එකෙක් හිටියා ඒ අතරින් ගොඩේ මන් එහෙම හිටපු උන් තම දැන් මගේ වන් මේ ගැන ප්‍රශ්න තියෙන උන් දැන් මෙහෙවර මගේ ළඟ හිටියේ ගොඩ යන උන් විතරයි එන උන් අපි ගතේ ගොඩ යවලයි මගේ නිනි දැන් මේකේ සතුටර උඹටයි මේ වරෙන් බං අපි ගොඩ යන්නේ එකටයි ප්‍රශ්න තිබේ අපි හැමෝට ගොඩ විසදම්බේ සුළු හටියට ගණන් ගත්තේ නැත්තේ ඒ වගේ හටියට අස්ස පොළොව ගැට ගැහුවත් සල්ලි තම විසදුම් හොයන්න නිසදුන් ලියුව කොල්ලෝ තම ඉන්නේ මේ අහස යටම ගොඩ යන්න කලින් අපි යෝග වලට මුහුණ දෙන එක තමයි යථාර්ථයේ හැටිය ගේම් වල පරාදය එන්නේ ආයි මුලට ඒ වගේ පිටත් බෑ මේ ලෙසට එක තැනක වරදුනොත් එන්නේ පා මුලට ලොකු බිලින් තියෙන්නේ අහස උසට කොල්ලොන්ගේ හීන තිබේ දණ්ඩ වගේ යට ඉඳන් තමයි උඩ ගැන ප්ලෑන් කරේ හොද ලොකු තැන්වල කොල්ලෝ තම රජ කරේ කටු කන පුරුද හින්දා තම ගොඩ ගියේ Border party.